හලෝ, කොහොමද ඔයාලට? හොඳින් ඉන්නවා කියලා හිතෙනවා. මේ මගේ පළවෙනි ව්ලොග් එක. මම මීට කලින් ව්ලොග්ස් කරලා නැහැ. මේ ඉන්නේ මම. නැත්නම් ඔයාලා බලන්න මං කවුද කියලා. අඩුපාඩු ඇති. අඩුපාඩු තිබ්බොත් මට ඔයාලා කමෙන්ට් එකක් දාන්න. ඉතින් අපි යමු මගේ ව්ලොග් එක බලන්න. මේ ඉන්නේ මගේ කසින් නංගි කෙනෙක්. එයා තමයි කසින් නංගිලාගෙන් ලොකුම එක්කෙනා. මේ හතරවෙනි එක්කෙනා. මෙයා තමයි අද අපි අවුරුදු කුමාරිට එක්ක යන්නේ. හරි කැමතියි මේකප්ස් වලට. මේකප් කිව්වොත් වෙන මුකුත් ඕනේ නෑ. ගෑනු ළමයිනේ. දැන් ඉතින් අපි කොණ්ඩේ පීරලා ඔක්කොම ලෑස්ති වෙලා ඉතින් නැක්කා යන්න තමයි හදන්නේ එයාව. එයාව ඔක්කොම රෙඩි කරලා අපිත් රෙඩි වෙලා දැන් යන්න හදන්නේ. ඔය දැන් පස්සෙන් දුවගෙන එනවා මේ ෆොටෝ එකක් ගහන්න. පොඩි ෂූට් එකකුත් කරා. එයා හරි කැමතියි ඔය ෆොටෝස් වලට, ෂූට්ස් වලට. ඔය මං කිව්වා කැරකෙන ගැන කැරකිලා පෙන්නනවා. ඉතින් අපි දැන් යන්. එහෙනම් අව්වයි එදා ඉතින් අවුව එක්ක යන්න බෑනේ. මේ ඉන්නේ එයා. ලස්සන චූටි බබාලා ගොඩාක් හිටියා. හැමෝම ලස්සනයි. ඔය ඉන්නේ මගේ නංගි. එයාගේ ඩාන්ස් එක මේ. අපි හිතුවේවත් නැති විදිහට තමයි ඩාන්ස් කරේ. අපි බැලුව කොහොමද මෙයා ප්‍රැක්ටිස් වුණේ කියලා. ඒ තරමට හරි ලස්සනයි. මං චුට්ටක් මෙතනින් දාන්නම් ඩාන්ස් එක. එයාලගේ ජජ් බෝඩ් එකේ රිසල්ට්ස් එක එනකන් ටික වෙලාවක් ඉන්න ඕනේ. හැමෝම ඉන්න ඕනේ. ඉතින් අපි එතකන් පොඩි ෂෝට් කට් එකක් ගත්තා. ඉතින් අපි දැන් ගෙදර යන්න හදන්නේ. ව්ලොග් එක මෙතනින් ඉවරයි. Have a nice day! Bye bye!.